Are you ready to make your winning move? The 7th Pro Chess Challenge 2025 is here. Organized by the Promotion Relief Organization Chess Club on 20th of October at Sri Nishanka Mahavidyalaya, Kurunegala. හත්වන වරට පවත්වන ප්‍රෝ චෙස් තරඟාවලිය මෙවර Kurunegala Nishanka මහා විද්‍යාලයේදී ඔක්තෝබර් 20 වන දීපාවලිය දින පැවැත්වෙනවා. වයස අවුරුදු හයෙන් පහළ, හතෙන් පහළ සහ අටෙන් පහළ වයස් කාණ්ඩ සඳහා පෙරවරු 8ටත්, වයස අවුරුදු 10න් පහළ, 12න් පහළ සහ විවෘත අංශ සඳහා පෙරවරු 7:30ටත් තරඟ ආරම්භ කරන්නට සූදානම්. ඉහත වයස් කාණ්ඩ නිවැරදි වේලාවට ආරම්භ කරන බව අවධාරණයෙන් සලකන්න. ලියාපදිංචි කටයුතු කල්තියා අවසන් කරන්නේ සහභාගී වීමේ සහතික පත්වල වැඩ අවසන් කරමින් තරඟයේ සංවිධාන කටයුතු සැලසුම් කර ගනිමින් එය ගුණාත්මකව පැවැත්වීමටයි. දුර පළාත්වල සිට අප තරඟය හා තරඟකරුවන් එක් වී ඇති බැවින් ඔවුන්ට ගමන් පහසුව සඳහා එක් එක් වයස් කාණ්ඩයන්ගේ තරඟාවලි අවසන් වූ විගස වෙන වෙනම ත්‍යාග ප්‍රදාන උත්සව සංවිධාන කරමින් හැකි ඉක්මනින් සහතික පත් සහ කුසලාන ඔබ වෙත ලබා දීම අපගේ අරමුණයි. සෑම වයස් කාණ්ඩයකම ප්‍රථම ස්ථානයේ සිට පස්වන ස්ථානය දක්වා වටිනා කුසලාන පහක් ඔබට තිළිණ කරන්නට අප සූදානම්. තරඟාවලියේ ස්ථානය සඳහන් පදක්කම් 60ක් සහ කුසලතා පදක්කම් 120ක් සමගින් සමස්ත පදක්කම් 180ක් ඔබට තිළිණ කෙරෙනවා. තරඟාවලියට සහභාගී වන සියලුම තරඟකරුවන්ට සහභාගීත්ව සහතිකයක්ද ප්‍රදානය කෙරෙනවා. දරුවා අවසන් තරඟ වටය නිමා වී ඔබ වෙත පැමිණෙන විට සහභාගී වීමේ සහතිකය දරුවා අත දිව එවීමට අප සූදානම්. සමස්ත පදක්කම් 180ක් 7th Pro Chess Challenge අපි ඔබට තිළිණ කරනවා. ඔබ සූදානම්ද?